එකෙන් බලමු කොහොමද විනාඩි 30ක් ඇතුළත ආප්ප හදන්නේ කියලා. හරිම ලේසි හදන්න. හදිස්සියට අපිට වෙලා නැත්තම් ෆර්මන්ට් කරන්න මේ විදිය හරිම ලේසි. ඉතින් ඒක භාජනයක් අරගෙන ඒකට ඊස්ට් තේ හැඳි භාගයක් එකතු කරන්න. ඒ තේ හැඳි භාගෙට සීනි එක තේ හැන්දක් එකතු කරන්න. මේකට දැන් මද රස්නේ වතුර මද්දම මද රස්නේ වතුර කෝප්ප කාලක් විතර දාලා ඒක හොඳට චුට්ටක් කලවම් කරලා මේ විදිහට මේක විනාඩි 10ක් විතර පැත්තකට කරලා වහලා තියන්න. අනිවාර්යෙන් අපි බලන්න ඕන අපේ ඊස්ට් හොඳට පිපෙනවද කියලා ඉස්සෙල්ලාම. ඒක පිපුණ නැත්නම් අපිට මේ ආප්ප හදන්න හරි අමාරුයි. ඉතින් ඉස්සෙල්ලාම අපි ඒක බලමු. දැන් විනාඩි 10ක් මේක තිබ්බට පස්සේ ඔයාලට පේනවා මේක දැන් පිපීගෙන එනවා. ඉතින් ඒ කියන්නේ මේ ඊස්ට් ඇක්ටිව්. ඉතින් ඒක නිසා අපි දැන් මේක පාවිච්චි කරමු. මේ භාජනයේටම ඔයාලට තියෙන ඕනම පිටි જાතියක් මම පාවිච්චි කරන්නේ MDK පිටි. මට මෙහි තියෙන MDK පිටි මේ පිටි එකයි තමයි ගොඩක් වෙලාවට හාල් පිටි තියෙන්නේ. ඉතින් ඔයාලට තියෙන ඕනම හාල් පිටි જાතියේ කෝප්ප එකක් දාන්න. ඊස්ට් මිශ්‍රණයටම ඒක එකතු කරන්න. ඊට පස්සේ ඒකටම පාන් පිටි එක තේ හැන්දක් එකතු කරන්න. හොඳට පුරවපු පාන් පිටි තේ හැන්දක්. ඒකටම ආපහු තවත් සීනි එකතු කරන්න ඕන. තවත් එක තේ හැන්දක් සීනි එකතු කරන්න. ඒකටම අපි ලුණු තේ හැඳි භාගයක් විතර රස අණුව වගේ බලලා එකතු කරගන්න. ඊට පස්සේ එක බිත්තරයක් දාන්න. මේකට දාන්න විශේෂ දේ තමයි ඊනෝ. ඉතින් ඊනෝ එක පැකට් එකක් දාන්න. ෆ්ලේවර්ඩ් නැත්තම් හොඳයි. එනකොට වට ෆ්ලේවර්ඩ් නැතිව ලංකාවේ හොයන්න නැත්තම් තියෙන ඕනම ඊනෝ જાතියෙන් එක චූටි එක පැකට් එකක් ඒ වගේ දාන්න. ග්‍රෑම් 5ක් විතර. ඊට පස්සේ පොල් කිරි කෝප් එකමාරක් දෙකක් වගේ යයි මම පාවිච්චි කරන්නේ. වේලිච්ච පොල්වත් මේ ටින් එකක තියෙන පොල් කිරි අරගෙන තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඒකෙන් කෝප් එකමාරක් දෙකක් වගේ යනකොට මේ වගේ බැටර් එක හොඳට මේ වගේ ගාන්ට වගේ එනකන් ඔයාලට පේනවා. දැන් අර ඊනෝ ඔක්කොම දාලා හොඳට ගහද්දි මෙහෙම ඒක හොඳට පිපිලා එනවා ටක් ගාලා. හොඳටම ඊනෝ දැම්මට පස්සේ නම් හොඳට අඩු ගානේ 30 40 සැරයක් විතර හොඳට ගහන්න මේ වගේ. දැන් මේ භාජනය ඇත්තටම පොඩි වැඩි. මම ඒක නිසා ලොකු භාජනයකට මේක මාරු කරනවා. දාලා මේක පැය භාගයක් විතර වහලා තියන්න. ඔයාලට පැය භාගයට වඩා තියන්න ඕනේ නැහැ. ඇත්තටම විනාඩි 15කුත් ඇති සමහර වෙලාවට. මම එහෙමත් හදලා තියෙනවා. ඒකත් හොඳට එනවා. එහෙම හැදුවත් මේ වගේ තිබ්බහම හොඳට ඒක නිකන් ඔයාලට පේනවා නිකන් ෆ්ලෆි අර සොෆ්ට් එයාරි වගේ බැටර් එකක් හොඳට ලස්සනට හැදිලා තියෙනවා. ඉතින් ඒක දැන් ආපහු තව එක සැරයක් හොඳට කලවම් කරලා ඔයාලා බලන්න ලුණු මදි නම් එහෙම දාලා බලලා එකතු කරගන්න. දැන් අපි ඉතින් ආප්ප හදමු. මේකෙන් හරිම ලේසි හදන්න. මේව හදන්න ඉස්සෙල්ලා හොඳට කිව්වා වගේ එක සැරයක් ආපහු හොඳට කලවම් කරගන්න මේ වගේ. ඉතින් මට ආප්ප හදන්න කියලා මම මේ චූටි මේ කුකර් එක අරන් තියෙනවා මේ වගේ එකක්. ඉතින් ඒකේ හදන්නේ මේක non stick එකක්. ඒක නිසා මම තෙල් ගන්නෙ නෑ මේ පෑන් එකේ. ඊට පස්සේ මේක දාලා බැටර් එක දාලා මෙහෙම හොඳට කරකවලා අපි ආප්ප හදන්න දාන්නවනේ. ඉතින් මම මේක නම් කියන්න ඕනේ නෑනේ. ඊට පස්සේ හොඳට ටිකක් මේ ආප්ප හදන්න අනිත් එක තමයි ගොඩාක් රස්නෙත් නෙමෙයි අඩුම රස්නෙත් මේ මැද ගින්දරේ වගේ හැම තිස්සෙම ආප්ප තාච්චි තියලා හදන්න නැත්නම් ආප්ප හොඳට එන්නේ නැහැ. අපිට අග්ගලා සමහරට වැටෙනවා ඇතුළට හොඳට ගොඩාක් රස්නේ තියෙද්දි ගොඩක්ම තදත් නැතුව අඩුම නැතුව මැද රස්නේ තියාගෙන මේ වගේ ආප්ප හදන්න. ඊට පස්සේ හිමීට ගරවලා ගන්න. හදිස්සියවත් ඔයාලගේ ආප්ප තාච්චිය ඇලෙනවා නම් බිත්තර කහ මදේට පොල් තෙල් මේස හැඳි 2 3ක් විතර දාලා හොඳට කලවම් කරලා ඒකෙන් ඔයාලගේ තාච්චිය හොඳට 3-4 සැරයක් රත් වුණාට පස්සේ ඒකෙන් තාච්චිය හොඳට මදින්න මැදලා ඒකේ ආප්ප හදන. උඩට පොඩ්ඩක්වත් ඇලෙන්නේ නැතුව ගලව ගන්න පුළුවන්. තාච්චිය රත් වුණාට පස්සේ තමයි අර බිත්තර කහ මදේක හොඳට ගාන්න ඕන. එතකොට ඒක non stick එකක් වගේ ඒ තාච්චිය වටේට හැදිලා එනවා. ඉතින් ඊට පස්සේ මේ බිත්තර අප්ප හදාදී තවත් චුට්ටක් ගින්දර අඩු කරගන්න. මොකද බිත්තරේ අපිට ඉදෙන්න කාලේ දෙන්න ඕනනේ. ඉතින් ඒකට ලුණු ගම්පියස් එකතු කරලා ඒක තව චුට්ටක් විතර ගින්දර අඩු කරලා ඒකත් මෙහෙම තියලා ඉතින් හදලා ගන්න. හරිම ලේසි හදන්න. ගොඩක් වෙලා ගියෙත් නෑ. ඔයාලා දැක්කා හදපු ගමන් මිනිත්තු 30ක් ඇතුළත මේ වගේ 15ක් 30ක් ඇතුළත ඔයාලට මේක ගන්න පුළුවන්. මිනිත්තු 30ක් තියන්න ඕනෙත් නෑ. අතන මිනිත්තු 15ක් තිබ්බත් ඇති. ඔයාලත් මේ විදිහට හදලා බලලා කාලම මට කියන්න කොහොමද කියලා. ඇත්තටම හරිම ලේසි හරිම රහයි.
ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලව හම්බෙනකම් පරිස්සමෙන් ඉන්න. ඔයාලා මගේ channel එකට එකතු වෙලා නැත්නම් එකතු වෙන්න. මේ වගේ මම අලුත් වීඩියෝස් දානවා හැම සුමානෙම වගේ දෙසරයක් තුන්සරයක්. ඉතින් ඊළඟ වීඩියෝ එකේ ඔයාලව හම්බෙනකම් again stay safe and take care. Bye bye to everybody.